කොහමද? මෙන්න ඉතින් මේ නාකි මේ ඇවිල්ලා ඉතින් අර ටීචර් වද දෙන ටීචර් ගත්තා, නිවුස් පේපර් එක ගත්තා, රෝල් කරගෙන ගෙනියනවා. හරි ඉතින් අපි යන් ඇතුළට. අදත් වැඩක් දෙන්න යන්නේ. අද කිව්වට මේ මං පළවෙනි වතාවට ගේන්නේ මේක. එපිසෝඩ් 1 එක. තව දුරටත් වීඩියෝ ගේම් ප්ලේ ගේන්න හිතෙනවා. බලමු ගේන්න. මං හිතන්න ඉන්නවා ගේන්න හොඳ ගේම් ටිකක්. හොඳ ගේම් තියෙනවා නම් මේ පහලින් කමෙන්ට් කරන් යන්න. ආස ඒවා තියෙනවනම් මත් ඒවා රෙකෝඩින් දාලා එවන්නම්. පළවෙනි වතාව මම මේ ගේන මේක. ඒ තියෙනවා go inside the house and find mouse trap in the cupboard. හරි මම මේක අරගන්න ඕනි. මේක තමයි කබඩ් එක. වෙන කබඩ් අස්සේ හොයන්න යන්න එපා. වෙන ඒවා හම්බ වෙයි. හරි ඉතින් අපි මේ තියන්න ඕනේ මෙතන. මේක තියෙනවා guys. තියහන්කෝ. මෙන්න මේ තියෙනවා. ආවට කමක් නෑ, අපි සැලෙන්නේ නෑ, අපි සැලෙන්නේ නෑ. හරි ඉතින් ලයික් කරපු නැතේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරපු නැතේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔය නිකන් තියෙන බටන් දෙකනේ. ඕක බන් ඔය දෙක ඔබන්න මොකද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. ඔබලා දාන්න. ආයේ ගේම් ප්ලේ ඔන්න කමෙන්ට් කරන්න. මං ඉස්සෙල්ලා කිව්වා වගේ ගේම් හිතන් ඉන්නවා. අපි චුට්ටක් ඉමු මෙතන මිස්ටර් ටීනු මිස්ටි. අමුතු නෑ. Today I make the front cover A of the T කියන්නේ paper. Teacher වෙන්න ඕනි. I mean, who else could it be? අඩෝ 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 ඇහු වුණා නේද? අඩේ රතු වුණා, රතු විල්ලා අඩේ මෙහෙමත් රතු වෙනවද ඔයි? පව් පව් දුක තමා. හරි ඉතින් මෙච්චර. එහෙනම් කොල්ලෝ අපි ගියා.